Hi everyone. Happy Sunday. ඔන්න අපි මම ලංකාවෙන් ආවෙන් පස්සේ අපි දෙන්න රාමක් ගැහුවෙම නෑ. මම වැඩ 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 සතියක්ම වැඩ කළා. ඔන්න අද සන්ඩේ සන්ඩේ ලන්ච් එකට යන්න හදන්නේ පර්චේසස් කියලා මේ චිචෙස්ටර් වල මගේ මහත්තයත් එතන ඉන්නවා. ඔන්න අපි දෙන්න අද චුට්ටි ලන්ච් එකක් අරගෙන පොඩ දෙන්න එකට ඉන්න අද දවස වෙන් කරගත්තා. ඉතින් ඕගොල්ලන් මම ලංකාවේ ඉඳලා ඇවිල්ලා ලංකාවෙන් ආපු වීඩියෝ එක තාම දැම්මෙත් නෑ. ඒකත් දාන්නම්. ඉතින් මං ලංකාවේදී නම් ගොඩක් වීඩියෝස් කරේ නෑ මේ තාත්තගේ ගොඩක් දේවල් තිබ්බ නිසා. ඒකම දැන් ඕගොල්ලන්ට මගේ වීඩියෝ එක මේ දවස්වල වෛරල් වෙනවා. හරීන්ද්‍ර ජයලාල්ගේ වීඩියෝ එක, මගේ ඉන්ටර්විව් එක, මං කරපු ඉන්ටර්විව් එක ඕගොල්ලන්ට YouTube එකෙන් බලා ගන්න පුළුවන්. ඒ එක්කම මම ටිකක් ඕගොල්ලන් එක්ක මේ අවුරුද්දේ ඉන්න හිතන් ඉන්නවා වීඩියෝස් කරලා, මං යන තැන් ෂෙයා කරලා, යන හොලිඩේස් ෂෙයා කරන්න හිතන් ඉන්නවා. ඉතින් I need to tell you thanks for watching my videos and everything. I'll show you what we are doing and when we are having our Sunday lunch. I'll take a little video and show you where we are and what we are doing. Thank you. Thanks. ඔන්න මාත් එක්ක ඉන්න. Look at this, how beautiful. We are driving in the countryside. So this is a car, this is very pretty area. And then ඔන්න බලන්නකෝ, මෙන්න pub/restaurant purchases in Chichester. This is the restaurant and see how beautiful it is. Very cozy, very pretty, very cozy, as I said, because they have throws if someone get cold, they have throws. ඒගොල්ලන්ගේ හැම තැනම පොඩි පොඩි throws තියලා තියෙනවා කාට හරි සීතල වුණොත් දාගන්නත් එක්ක. හරීම pretty, හරීම cozy pub එකක්. ඉතින් අපි එනකොට නම් ගොඩක් සෙනඟ හිටියේ නෑ. අපි යනකොට නම් ගොඩක් සෙනඟ හිටියා. මෙන්න අපේ මහත්තයා ඉඳගෙන ඉන්නවා. මගී අනේ හිනා වෙවි එයාගේ පාඩුවේ. ඔන්න අපි දෙන්න වයින් එකක් ගහන්න යන්නේ. ගත්ත වයින් එකක්. Bread basket එකක් for the starters. To share bread. This is our roast dinner. I had pork, and he had chicken and cauliflower bake for the as a side. And ඔන්න මම කන්නයි යන්නේ. ඔන්න අපේ දවස ඉවරයි. Thank you for watching my videos. Thank you for all your love and thank you for all your comments. Love you all. Bye.